Aibong all hamdenatama. Welcome back to my channel. So today I would like to share with you how to make a two type of butterfly sleeves. ඉතින් මේ වීඩියෝ එකෙන් අද මම ඔයාලට කියලා දෙනවා butterfly sleeve දෙකක් කොහොමද පහසුවෙන් නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් ඔයාලට මීට කලිනුත් මගේ channel එකේ මම ඔයාලට butterfly sleeve වෙනස් විදිහේ නිර්මාණය කරගෙන හැටි කියලා දීලා තිනවා. ඉතින් අපි බලමු කොහොමද මේක නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් ඔයාලා මුලින්ම නිර්මාණය කරගන්න ඕන ඔයාලගේ මූලික අතේ පතුරමක්. ඉතින් මේ විදිහට මම පතුරමකින් භාගයක් තමයි නිර්මාණය කරගෙන තියෙන්නේ. ඉතින් ටිකක් දිගට අත අවශ්‍ය නම් මේ විදිහට අඟල් 15ක් 16ක් විතර ඔයාලට නිර්මාණය කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට මැද නැම්මේ ඉඳලා දැන් ඔයාලා මේ අත භාගයක් ගන්නවා නම් මේ විදිහට අඟල් 2.5ක් හෝ 3ක් විතර ඉදිරියට ලකුණු කරන්න ඕන අංශය පැත්තට. ඊට පස්සේ ඔයාලට මේක තීරු කිහිපයකට මේ විදිහට වෙන් කරගන්න ඕනේ. මේ තීරු ඔයාලට නම් කරගන්න පුළුවන් 1 2 3 විදිහට. නැත්නම් ABCD කියලා අක්ෂර දාගන්න පුළුවන්. මම මේ විදිහට මේ හැම කොටසක්ම ABC කියලා නම් කරගත්තා. ඉතින් මම මේ පෙන්වා දෙන ආකාරයට ඔයාලා මේක කපා ගන්න ඕන මේ විදිහට වෙන්න ඕනසේ. මෙන්න මේ ආකාරයට කපාගෙන දැන් ඔයාලට පුළුවන් මේ බටර්ෆ්ලයි ස්ලීව් එක නිර්මාණය කරගන්න. ඉතින් මේකේ ඕපන් එක සඳහා ඔයාලට ලූප්ස් දාලා බටන් දාගන්න පුළුවන්. ගොඩක් විදිහට මේක නිර්මාණය කරගන්න පුළුවන්. මම ඉදිරියේදී ඔයාලට මේ බටර්ෆ්ලයි ස්ලීව් එක දාලා බ්ලවුස් එකක් කොහොමද කරගන්නේ කියලා අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් දිගටම මදාන වීඩියෝස් ඔයාලට බලා ගන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් මාව subscribe කරලා ළඟ තියෙන පුංචි bell button එකත් click කරන්න. ඉතින් මේ විදිහට ඔයාලා මේක ඈඩ් කරගනිමින් වෙන්න ඕනසේ කපාගත්ත මේ බ්ලොක් එක වෙනත් කොලයක තියලා ඈඩ් කරමින් මේ විදිහට අලව ගන්න ඕන. ඊට පස්සේ මේ විදිහට ඔයාලට වට ඇඳ ගන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය නම් පුළුවන් මේ බටර්ෆ්ලයි ස්ලීව් එකේ ඉහළට තියෙන දිග අඩු කරගන්න. ඉතින් මෙතන ඕපන් එක ඔයාලට කැමති විදිහට කරගන්න පුළුවන්. ඔයාලට මේ ඉහළ කොටස දිග වැඩි කියලා හිතනවා නම් අඟලේ සිට අඟල් 1.5ක් ඉහළින් අඩු කරගන්න පුළුවන්. මෙන්න මේ පැත්තෙන්. මේ විදිහට කපාගත්ත කොටස් ඔයාලට පුළුවන් රෙද්ද මත තියලා මෙහෙම වාසි තබාගෙන කොටස් දෙකක් කපා ගන්න. එතකොට ඔයාලා මේක අත් කොටසට අල්ලනකොට අංශ මහල තමා ඔයාලගේ බ්ලවුස් එකක හෝ ගවුමක අංශ මහල තමයි ඔයාලා මේ අත් කොටස අල්ල ගන්න ඕනේ. අතේ අංශත් මහගෙන ඊට පස්සේ අත වට දැන් අපි බ්ලවුස් එක උරහිස්සෙන මහල තමයි මේක අල්ල ගන්න ඕනේ. එතකොට මම මේක නැම්මකට තියලා කපා ගත්තාම බලමු කොහොමද දිස් වෙන්නේ කියලා. මගේ මේ කොලේ දිග මදි නිසා මම වෙනත් කොලයක් තියලා අලව ගන්නවා. ඉතින් මේ ආකාරයට ඔයාලට පුළුවන් ඉහළින් නැම්මට තියලා කපා ගන්න. එතකොට මේ අංශෙම මහලා තමයි ඔයාලා මේක බ්ලවුස් එකට හො ගාමකට අල්ලගෙන. ඉතින් මේ කොටසටත් මෙහෙම වාසි තියලා ඔයාලට ලූප්ස් දාලා බටන් දාලා හදා ගන්න පුළුවන්. එහෙම නැත්නම් පටි කැට ගන්න හදා ගන්න පුළුවන්. මේ කොටස තමයි අපේ අත් කට වෙන්නේ. මේ වගේ ලස්සන බටර්ෆ්ලයි ස්ලීව් එකක් හදා ගන්න පුළුවන්. දිග ඇරපුවම ඔයාලට පේන්නේ මේ විදිහට. ඉතින් මේ විදිහට අංශ මහල තමයි මං කලින් කිව්වා වගේ බ්ලවුස් එක හෝ ගවුමක උරහිස් එහෙම මහලා ඔයාලා වට අල්ල ගන්න ඕනේ. ඉතින් මෙතනින් ඔයාලට බටන්ස් අල්ල ගන්න පුළුවන්.
දැන් මම ඊළඟට කියලා දෙන්න යනවා තවත් බටර්ෆ්ලයි ස්ලීව් එකක්. ඉතින් මේක හරිම ලේසි. මේකේ ඔයාලට ලේයර්ස් කිහිපයක් දාගෙන හදාගන්න පුළුවන්. මම මෙතන දාලා තියෙන පින්තූරු වගේ ඔයාලම කෙලින්ම මේ වගේ පතුරම මූලික පතුරම හදාගෙන ඊට පස්සේ ක්‍රවුන් උස අඟල් 2කින් වැඩි කරගන්න ඕනේ. ඉතින් මේ වගේ ලස්සන ඇඳුම ඔස්සර ඔයාලට පුළුවන් මගේ ක්ලාසස් වලට සම්බන්ධ වෙලා වැඩිදුර ඉගෙන ගන්න. ඔයාලට ලයිව් එන්න අමාරු නම් වීඩියෝස් බලලා ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම කොටස් කිහිපයකට මේක බෙදා ගන්නවා. මේ හැම කොටසක්ම මම මේ විදිහට නම්බර දාලා මාක් කර ගන්නවා. ඉතින් මම කොටස් 8කට මේ තීරු විදිහට මේක වෙන් කර ගන්නවා. ඊට පස්සේ ඔයාලා මේ විදිහට වෙනත් කොලයක් අරගෙන මැදි ඉරක් මේ විදිහට ගහ ගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් දැන් මේ අත දිග වැඩි කියලා හිතෙනවා නම් ඔයාලට මේක කොට කරගන්න පුළුවන්. මේ විදිහට ඈඩ් කරමින් අලව ගන්න ඕනේ. ඉතින් මේ වගේ අත් කිහිපයක් එකතු කරලා එකක් දිගට එකක් කොටට ඒ වගේ සයිසස් කිහිපයකින් ඔයාලට එකට එකතු කරලා ලස්සන බටර්ෆ්ලයි ස්ලීව්ස් නිර්මාණය කරගන්න පුළුවන්. ඔයාලගේ ඇඳුම් ගොඩක් අලංකාර කරගන්නට මේ බටර්ෆ්ලයි ස්ලීව් උපකාරී වෙනවා. ඉතින් ඉදිරියේදීත් මම ඔයාලට තව ගොඩක් මෝස්තර අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මම හිතනවා දැන් ඔයාලට සෑහෙන අත් මෝස්තර ප්‍රමාණයක් දන්නවා. ඉතින් තවත් ගොඩාක් දේවල් තියෙනවා අපිට ඉගෙන ගන්න. ඉතින් තවමත් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් subscribe කරන්න. ඒ වගේම ඔයාලගෙන් මම ආදරෙන් ඉල්ලා සිටිනවා යාළුවොත් එක්ක මේ වීඩියෝ share කරගන්න. ඉතින් ඔයාලගෙන් මට ලැබෙන සහාය ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් හමු වෙමු තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින්. ඔයාලට මේ වගේ trim කරගන්න පුළුවන් මේ අංශ. Thank you so much for watching my video. See you with another valuable video. Till that, take care. Bye bye.